කොවිඩ් රෝගය දැන් අලුතෙන් ආපු ස්ට්‍රේන් එක තරුණයන්ට සහ දරුවන්ට බලපාන්න පුළුවන්. ඒ නිසා ඒ ගෙදර ඉන්න අහිංසක දරුවන්ට මේ රෝගය බෝ වෙන එක වළක්ව ගැනීම අපේ යුතුකමක්. ඒ නිසා අපි වැඩ කරන තැනදී ගමන් කරන තැනදී හැමතිස්සම දරුවෝ ගැන කල්පනාකාරී වෙන්න. මොකද මේක දරුවන්ට හැදුනොත් අපි දන්නේ නැහැ කොච්චර දුර දුවයිද කියලා. මොකද අපි අපේ දරුවන්ව බේර ගන්න ඕනේ. දැන් 1918 දී ඇති වෙච්ච ඒ රෝග තත්ත්වෙන් දරුවෝ පවා මරණයටපත් වුණා. දැන් මෙතෙන්දී ඒ දරුවන්ගේ මරණ අවම කිරීම, දරුවන්ට රෝගය තත්ත්වේ බෝ වීම අවම කිරීම තමයි වැඩිහිටියෝ විදිහට, වෛද්‍යවරු විදිහට, මාධ්‍ය විදිහට අපි කළ යුත්තේ. ඉතින් ඒ නිසා අපි හැමතිස්සම වැඩ කරන තැනදී ඒ අපි දුරස්ථතාවය තබා ගැනීම, මාස්ක් පාවිච්චි කිරීම, අද්දක සේදීම් වගේම හැම තිස්සෙම අපේ ගෙදර ඉන්න දරුවෝ ගැන කල්පනාකාරී වෙන්න ඕනේ. මොකද අපි මේ රෝගය ගෙදර ගෙනිච්චොත් තමයි දරුවන්ට මේ රෝගය හැදෙන්නේ. දැන් අපි පාසල් වහගෙන හරි ගෙදර දරුවන්ව තියාගෙන ආපෞසරයක් දරුවන්ට මේ රෝගය ගිහිලා දුන්නොත් වාහක විදියට ඒක අපි කරන මේ යුගයේ අපි කරන නරකම දේ. ඒ නිසා අපේ දරුවන් ආරක්ෂා කිරීම අපේ ඔළුවේ තියාගෙන අපි පිරිසිදු වෙමු. දරුවෝ ගැන හැම තිස්සෙම මතකේ තියාගමු. දරුවන්ට මේ රෝගය බෝ නොවන විදියට අපි ගෙදරට ගිය වෙලාවේදී අපි සපත්තු දෙක එළියට දාලා එංගදුම් ටික මාරු කරලා ඕනේ අපේ දරුවන්ව අල්ලන්න යන්න, වඩා ගන්න යන්න, ඒ දරුවන් එක්ක ආශ්‍රය කරන්න යන්න. ඉතින් දරුවෝ රෝගේ කොහෙන්වත් ගේන්නේ නැහැ. දරුවන්ට රෝගේ ගෙනියන්නේ වැඩිහිටියෝ. ඉතින් අපි වැඩිහිටියෝ විදියට අපේ යුතුයකම විදියට මේ වෙලාවේ ඒ දරුවන්ට රෝගේ ගෙනියන එක, ගෙදරට ගෙනියන එක වළක්වගමු. දරුවන් ආරක්ෂා කරගමු. දරුවන් මේ රෝගෙන් ඒ ඇති වෙන සංකූලතාව වළක්ව ගැනීම යුතුයකම අපේ වගකීමක් විදියට අපි මේ කාලේ අඳුරගෙන අපි කටයුතු කරමු. One mission, one channel. One more thing, 1 million subscribers on YouTube.